හායි නංගිලා මලේලා. ඉතින් ඔයාලට කොහොමද? ගොඩක් දෙනෙක් මට කමෙන්ට් දාලා කියලා තිබුණා මගේ නයිට් ටයිම් රූටින් එකක් ගේන්න කියලා. ඉතින් මම හිතුවා ඒක නිසා අද වීඩියෝ එකෙන් ඔයාලට නයිට් ටයිම් රූටින් එකක් අරගෙන එන්න ඕනේ කියලා. දැන් නම් වෙලාව හවස 4ට විතර ඇති. මේ පැත්තට හොඳටම වහිනවා. රිකි, ඔයා මොකද ඔතන කරන්නේ? ඔයත් වැස්ස බලන්න එළියට ගියාද? ඔය කොල කන්න එපා. මුලින්ම වැඩක් පටන් ගන්න කලින් අපේ මල්ලිට කන්න දීලා ඉන්න ඕනේ. අපේ ගෙදර ඉන්න බල්ලට තමයි අපි මල්ලි කියලා කියන්නේ. එයා සාමාන්‍යයෙන් රැට ගන්නෙ මේ වගේ වෙලාවට. ඉතින් ඒක නිසා දැන් මම මොකක් හරි වැඩක් පටන් ගන්න කලින් මුලින්ම එයාට කන්න දීලා ඉන්නවා. මල්ලි එන්න බක්කා. හරි මල්ලිට කන්න දුන්නා. දැන් පොඩ්ඩක් මේ කාමරේ අස් කරන්න ඕනේ. ඉතින් අවුව තිබුණ නිසා net එක හොඳට වේලනවා. දැන් net එක එල්ල ගන්න ඕනේ. කන්නාඩි මේසෙත් අස් කරලා දාන්න ඕනේ. ඔන්න දැන් කාමරය අස් කරලා ඉවරයි. දැන් අම්මා එන වෙලාවත් ළඟයි. වොෂ් එකක් දාගෙන පහන තියන්නත් ඕනේ. මාළි අම්මාව වොස්තාගෙන පහන තියනම ආවෝ. දැන් නම් පොඩි බඩගින්නකුත් තියෙනවා.
වොච් එකේ රෙකෝඩින් එක බලලා ඉවර වෙලා මම පොඩ්ඩක් ෆෝන් එක අතට ගත්තා. ඉතින් මේ වෙලාවට තමයි මම ඔයාලා දාන කමෙන්ට්ස් වලට රිප්ලයි කරන්නේ. ඒ වගේම ඔයාලා කියලා තියෙන අයිඩියාස් ටික ලියාගන්නේ. මගේ සෝෂල් මීඩියාස් වල පොඩ්ඩක් ගිහිල්ලා බලන්න මෙන්න මේ වෙලාවට. මේ විදියට පොඩ්ඩක් සෝෂල් මීඩියාස් වල ගිහිල්ලා ඔයාලගේ කමෙන්ට්ස් බලලා ඒවට රිප්ලයි කරලා ඊට පස්සේ මම නිදිමත වෙනකම් පොතක් කියවන්න පටන් ගන්නවා. ඔන්න ඔය විදියට තමයි මගේ නයිට් ටයිම් රූටින් එක සාමාන්‍යයෙන් ගත වෙන්නේ. ඉතින් දැන් වෙලාව 10ක් පහුයි. දැන් මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. අදට මං යනවා.